මධ්‍ය සැකසුම් ඒකකය CPU. එහෙමත් නැත්නම් අපි කියනවා Central Processing Unit. පරිගණකයේ තියෙන ප්‍රධානම වැදගත්ම කොටස. ඒ කියන්නේ අපේ මිනිස් මොළය වගේ පරිගණකයේ සතුව තියෙන ප්‍රධානම වටිනම උපකරණය තමයි Central Processing Unit. එහෙම නැත්නම් processor, එහෙම නැත්නම් CPU කියන නම් වලින් හැඳින්වෙන්නේ. සාමාන්‍ය පරිගණකයක් මිලදී ගද්දී විශේෂයෙන්ම අපි අවධානයට ලක් කරන්න ඕන කොටසක් තමයි මේ Central Processing Unit කියලා කියන්නේ. ඒ කියන්නේ පරිගණකයක තියෙන වැදගත්ම කොටස නිසා. මෙම පරිගණකයේ තියෙන Central Processing Unit එක ප්‍රධාන කොටස් තුනකින් සමන්විත වෙනවා. අපි බලමු මොනවාද ඒ කොටස් තුන කියලා. පරිගණකයේ තියෙන මිල අධිකම උපකරණ විදිහට හඳුන්වන්නේ මෙන්න මේ Central Processing Unit එක. මොකද පරිගණකයේ සියලුම මෙහෙයුම් පද්ධති නම් සියලුම ඇප්ලිකේෂන්ස්, ඒ කියන්නේ අපි කියන සියලුම යෙදවුම් උපකරණ සහ සියලුම පාලන ක්‍රමවේදයන් ක්‍රියාත්මක කරන්නේ මෙන්න මේ මධ්‍ය සැකසුම් ඒකකය. මේකේ ප්‍රධාන කොටස් තුනක් තියෙනවා. පළවෙනි එක තමයි අංකමය හා ගණිතමය තාර්කික ඒකකය. මේකේ සියලුම වර්ගයේ ගණිතමය හා තාර්කික ඒකක සිදු කරනවා. උදාහරණයක් විදිහට අපි ගත්තොත් පරිගණකයේ අපි සාමාන්‍යයෙන් ගණනය කිරීමක් කරද්දී ඒ ගණනය කිරීම කරද්දී සහ ලොජික්ස් එහෙම නැත්නම් තාර්කික සංගණන කටයුතු සිදු කරද්දී ඒ සියලුම කාර්යයන් සිද්ධ වෙන්නේ සෙන්ට්‍රල් ප්‍රොසෙසිං යුනිට් එකේ මෙන්න මේ ALU Arithmetic and Logical Unit කියන කොටස හරහා. දෙවැනි එක තමයි පාලන ඒකකය කන්ට්‍රෝල් යුනිට් එක. පරිගණක පද්ධතියේ සියලුම උපක්‍රම පාලනය කිරීම සිදු කරනවා. ඒ කියන්නේ අපි උදාහරණයක් විදිහට අලුතෙන් අපේ කම්පියුටර් එකට හાર્ඩ්වෙයාර් එකක් ෆික්ස් කරනවා. හිතන්න අපි අලුතෙන් අපේ RAM එකක් අපේ කම්පියුටර් එකට ෆික්ස් කරනවා. එහෙම නැත්නම් අපි තියෙන RAM grade එක අප්ග්‍රේඩ් කරනවා. අපි අලුතෙන් ඩිවයිස් එකක් එක්ස්ටර්නල් කම්පියුටර් එකට ෆික්ස් කරනවා. එතකොට අවසානයේ තමයි රෙජිස්ටර් එක. අංකමය හා ගණිතමය තාර්කික ඒකකය තුළ ක්‍රියාත්මක වෙමින් පවතින ක්‍රියාවලිය සඳහා අවශ්‍ය වූ දත්ත සහ ක්‍රියාවලියේ ප්‍රතිඵල තාවකාලිකව රඳවා තබා ගන්න. මේක සාමාන්‍යයෙන් මතකයක් විදිහට ක්‍රියාත්මක වෙනවා සෙන්ට්‍රල් ප්‍රොසෙසිං යුනිට් එක ඇතුලේ තියෙන මේකෙදි දත්ත තාවකාලිකව ගබඩා කිරීමක් සිදු වෙනවා සහ දත්ත බෙදා හැරීමක් සිදු වෙනවා. සාමාන්‍ය සෙන්ට්‍රල් ප්‍රොසෙසිං යුනිට් එකේ වේගය මනින්නේ හර්ට්ස් වලින්. දැන් අපි භාවිතා කරන පරිගණක වල මෙගා හර්ට්ස් ඇවිල්ලා ඊට පස්සේ ගිගා හර්ට්ස්. දැන් අපි භාවිතා කරන තව GHz giga hertz කියන වර්ගයේ. තව ඉදිරියට මේක වැඩි වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් පරිගණකයේ වේගය ඉතා ඉහළ ඒ කියන්නේ ගිගා හර්ට්ස් ප්‍රමාණය වැඩි ප්‍රොසෙසර් එකක් මිලදී ගැනීම ඇත්තටම පරිගණක ගද්දී අපි බලන්න ඕනේ. මොකද පරිගණකයේ සියලුම ක්‍රියාකාරීත්වය රඳා පවතින්නේ මෙන්න මේ ප්‍රොසෙසර් එක. එහෙම නැත්නම් CPU එක මත. ඒ නිසා අපි පළවෙනියෙන්ම පරිගණකයක මුල් තැන දෙන්න ඕනේ, පළවෙනි තැන දෙන්න ඕනේ මෙන්න මේ සෙන්ට්‍රල් ප්‍රොසෙසිං යුනිට් එකට.